ආයුබෝවන්. මේ වීඩියෝ මාලාවේ අවසාන වීඩියෝ එක ගිර් සංචාරය පිළිබඳ සාරාංශයක්. තඩුබ සංචාරයෙන් අනතුරුව අපි නාග්පුර් වල ඉඳන් මුම්බයි වලට ගිහිල්ලා මුම්බයි වල ඉඳන් රාජ්කෝට් වලට එනවා. රාජ්කෝට් වල ඉඳන් අපිට පහසුකම් ලැබුණා, හොඳ වාහනයක් හම්බුණා. සම්පූර්ණ කණ්ඩායම එක වාහනයක ගියේ. මොකද කණ්ඩායමේ සමාජික අඩු හින්දා. නමුත් සැප පහසුව සෑහෙන හොඳට තිබ්බා. තමන්ගේ ෆෝන් එක චාර්ජ් කරගැනීමේ ඉඳන් වායු සමීකරණය කරපු වාහනයක්, කිසි ප්‍රශ්නයක් නෑ. අපි එතකොට අමිදාරා කියන හෝටලයට තමයි ගියේ. තමන්ට වෙන් වෙච්ච පොඩි පොඩි ගෙවල් වගේ තියෙන්නේ. සෑහෙන පහසුකම් තියෙනවා, සෑහෙන හොඳ කෑම බීම තියෙනවා. ඒ ගැන නම් බය වෙන්න දෙයක් නෑ. මොකද ඉඳුන් හිටුන් කෑම බීම හොඳටම තිබ්බා. ඉන්ෆිනිටි ජර්නිස් ආයතනයෙන් ඒක මනාව සැලසුම් කරලා තිබ්බා. නැවතත් සරත් මහත්මයාට බොහොම ස්තුතිවන්ත වෙනවා ඒ පිළිබඳව. සංචාරක සම්පූර්ණ සාර්ථක වුණේ එහෙමයි. මං කලින් වීඩියෝ එකේ කිව්වා වගේ සයිටින්ග්ස් නම් ගණන් කරන්න ගියේ නෑ ගිර් සංචාරය මොකද එච්චරකට හොඳට තිබ්බා. ඔහොම තමා ඉන්දියානු සංචාරය අවසන් වුණේ. අපි බලමු යම්කිසි දවසක ඉස්සරහා තවත් මෙහෙම වීඩියෝ මාලාවක් ගේන්න පුළුවන්ද කියලා. මගේ සාමාන්‍ය වීඩියෝස් ඒ විදිහටම ඉස්සරහට එනවා. බොහොම ස්තුතියි දක්වන සහයෝගය පිළිබඳව. හැකිනම් YouTube channel එකට ගිහිල්ලා සහයෝගයක් දක්වන්න, ඒක ඉස්සරහට යන්න. බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට. අපි ඊළඟ පාර හම්බෙමු. ආයුබෝවන්.